කියලා පිළිගන්නවා මගේ වීඩියෝ බලන්න ආව ඔයාලා හැමෝම අද channel 3 අලුත්ම WhatsApp tricks එකක් අරගෙන ඔයාලා අතරට ආවා. මේ දවස්වල YouTube channel කරන බොහොමයක් දෙනා එකතු වෙලා ඉන්නවා WhatsApp group වලට. YouTube channel කරන අය විතරක් නෙමෙයි business කරන අය, දේශපාලනික වැඩසටහන් වල මිතුරු මිතුරියන්, ඒ වගේම family membersලා මේ ආදි වශයෙන් නොයෙකුත් group WhatsApp application එක හරහා පවත්වාගෙන යනවා. ඒ වගේම මේ group වල නිතරම messages, videos share වෙනවා. මේ share වෙන messages වල notification අපිට සමහර වෙලාවට හරියම මානසිකව කරදරයක් වෙනවා. ඒ නිසා එන messages අපි නිතරම බලන්නේ නැහැ, ගණන් ගන්නේ නැතුව ඉන්නවා. එහෙම වුණාම අපිට අවශ්‍යම කරන කෙනෙකුගෙන් එන මැසේජ් එකක් වුණත් අපිට මඟ හැරෙන්නට පුළුවන්. ඉතින් කොහොමද මේ කරදරයෙන් මිදලා අපිට අවශ්‍යයි විතරක් මැසේජස් වල නොටිෆිකේෂන් වල ශබ්දය රඳවා ගන්න. අන්න ඒ ගැනයි අද කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි දෙයක් ඔයාලට මතක් කරන්න ඕනි කියලා හිතෙනවා. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් වෙන්න පුළුවන්. මගේ channel එකේ පහළට ගිහිල්ලා බලන්න. මේ වගේ වීඩියෝ මම ගොඩක් අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයා YouTube channel එකක් කරන කෙනෙක් නම් ඔයාට වැදගත් වෙන වීඩියෝ ඒ අතර තියෙන්න පුළුවන්. ඉතින් මගේ channel එක හොඳ නම් පහළ තියෙන රතු පාට icon එක click කරලා සහයෝගයක් දෙන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරලා තියාගත්තොත් මම මේ වගේ අප්ලෝඩ් කරන වීඩියෝ ඉක්මනින් බලා ගන්න notification එකක් ගෙන්න ගන්නත් පුළුවන්. හරි. ඉතින් අපි යමු වීඩියෝ එකට. මුලින්ම මම යනවා Play Store එකට. Play Store ගිහිල්ලා මම මෙතන චෙක් කරනවා WhatsApp Messenger කියලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට WhatsApp Messenger එක පෙන්නනවා. මෙතන open කියලා තියෙනවා. මෙතන open කියලා නැත්තම් අනිවාර්යෙන්ම update කියලා තමයි තියෙන්නේ. මෙතන ඔයාගේ WhatsApp එකත් update කරලා නැත්තම් අනිවාර්යෙන්ම මෙතන තියෙන්නේ update කරන්න කියලා. එහෙමනම් අනිවාර්යෙන්ම මේ WhatsApp application එක අපි update කරගෙන ඉන්න ඕන. ඉතින් දැන් මගේ මෙතන update කරලා තියෙන නිසා මෙතන open කියන එක තමයි තියෙන්නේ. ඒ නිසා මම මෙතනින් අයින් වෙනවා. ඔයාගේ update කියලා තියෙනවා නම් අනිවාර්යෙන්ම ඔයා update කරගෙන ඉන්න ඕන. දැන් මම මගේ WhatsApp එක මේ විදිහට open කරගන්නවා. open කරගත්තාම මෙතන තියෙනවා මගේ WhatsApp group. ඉතින් ඇත්තටම මට මේ WhatsApp group වල messages ගොඩාක් එනවා. එතකොට මට අවශ්‍ය කෙනාගේ message එක විතරක් ලබා ගන්න notification එකක් ගෙන්න ගන්න විදියක් නැති වෙනවා. හැම නිතරම මේ විදියට WhatsApp group වලින් message එන්න ගත්තාම. එතකොට මට කරන්න පුළුවන් සම්පූර්ණයෙන්ම මේ WhatsApp application එකේ notification off කරලා දාන්න පුළුවන්. එහෙම වුණොත් WhatsApp application එකේ message එකක කිසිම notification එකක් මට එන්නේ නැහැ. ඒකත් ප්‍රශ්නයක් වෙනවනේ. එතකොට අවශ්‍ය කෙනෙකුගේ මැසේජ් එකක් ආවත් මට හොයාගන්න බැරි වෙනවා. ඉතින් මට පුළුවන් මේ එක එක group වලින් එන messages වල notification off කරලා දාන්න. එතකොට අපිට අවශ්‍ය කෙනාගේ විතරක් අපිට notification on කරලා තියන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම එකපාරක් මේ පින්තූරයේ උඩ මේ icon එක උඩ click කරනවා. ඊට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ බෝලයක් වගේ icon එකක්. මම මෙන්න මේක උඩ click කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදියට තමයි මේක පෙන්වන්නේ. ඉතින් මෙන්න මෙතන තියෙනවා mute notification කියලා බටන් එක. මම ඒක on කරනවා. ඊට පස්සේ මගෙන් අහනවා 8 hours වලටද ඒ කියන්නේ පැය 8කටද මේ notification block කරලා තියන්න ඕනි. එහෙම නැත්නම් 1 week වලටද සතියකටද? එහෙම නැත්නම් නිතරමද? ඉතින් මට පුළුවන් මේක නිතරම මේ WhatsApp messages ඇවිල්ලා notification එන sound එක කරදරයක් නිසා වහලා තියන්න. එතකොට අපිට පුළුවන් ඒකේ sound එක නැතුණාට show notification කියන එකට ටික් එකක් දාන්න. එතකොට sound එක නැතුණාට notification එක අපිට බලා ගන්න පුළුවන්. ඒකත් අවශ්‍ය නැත්නම් ඒකත් ටික් එකක් දාන්න නැතුව තියන්න පුළුවන්. ඉතින් මේ විදිහට always කියලා දීලා okay එක දෙන්න පුළුවන්.
ඊට පස්සේ මෙන්න මේ විදිහට mute notification always කියලා වැටිලා තියෙනවා. ඒ වගේමයි අපි හිතමු දැන් තවත් කාගේ හරි අපිට messages අවශ්‍ය නැහැ. අපිට පුළුවන් individually messages block කරන්න. තව කෙනෙකුගේ මම මෙන්න මේ විදිහට පින්තූරයක් උඩ ටච් කරනවා. ඊට පස්සේ එයාගෙත් මෙතන තියෙනවා බෝලයක් ඇතුලේ I අකුර ලියලා. මම ඒක ටච් කරනවා. එයාගේ තියෙනවා මෙතන mute notification කියලා. ඉතින් මට පුළුවන් මෙයාවත් මෙයාගෙන් එන message වල notification එකේ sound එක වහලා දාන්න. එතකොට මට මෙයාගෙන් එන message කොයි වෙලේ message කරත් මට WhatsApp එක open කරලම බලන්න ඕනි. message ඇවිල්ලා තියෙන ඒවා නිතරම message එන notification එන sound එක වහලා තියෙන්නේ. ඊට පස්සේ මට පුළුවන් මෙයාගෙත් මේ විදිහට always කියලා දීලා messages off කරලා දාන්න. ඉතින් මෙන්න මේක තමයි අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන ආවේ. අපිට පුළුවන් මේ WhatsApp message වල notification වල sound එක individually වහලා දාන්න පුළුවන්. අපිට ශබ්ද ඇහෙන්නේ නැති වෙන්න වහලා දාන්න පුළුවන්. අපිට අවශ්‍ය කෙනාගේ විතරක් on කරලා තියන්න පුළුවන්. ඉතින් මෙන්න මේකයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට යම්කිසි ප්‍රයෝජනයක් ලැබෙන්නේ නැති කියලා. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දෙන්න. මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස් පහතින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවෝ අතර එයාලටත් බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එකේ පහළට ගිහිල්ලා බලන්න. මේ වගේ වීඩියෝ ගොඩක් මම අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයත් YouTube channel එකක් කරන කෙනෙක් නම් ඔයාට වැදගත් වෙන වීඩියෝ ඒ අතර තියෙන්න පුළුවන්. ඉතින් මගේ වීඩියෝ හොඳ නම් පහළ තියෙන රතු පාට icon එක ක්ලික් කරලා සහයෝගයක් දෙන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් ක්ලික් කරලා තියාගත්තොත් මම මේ වගේ අප්ලෝඩ් කරන වීඩියෝ ඉක්මනින් බලා ගන්න ඔයාට notification එකක් ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් අලුත් දේවල් දැනගන්න, අලුත් දේවල් අරගෙන එන්න channel 3 එක රැඳිලා ඉන්න හැමදාමත් ඔයාලා හැමෝටම තාක්ෂණයෙන් දැනුමින් පිරුණු ලස්සන හෙට දවසක්.